හෙලෝ හෙලෝ යාළුවනේ, මොකද වෙන්නේ? අද ප්ලේ කරන්න යන්නේ ග්‍රැනි මචං, හරිද? ග්‍රැනි පළවෙනි ගේම් එකේ කානුවෙන් පනින්න හදන්නේ. ඉතින් අපි කලින් එපිසෝඩ් එකේ වගේ කලින්ම ග්‍රැනිව හිර කරන් මචං සද්දයක් දාගෙන, හරිද? විහික්ක මං ඔන්න වාස් එක පොඩ්ඩක් සද්දයක් දාගෙන විහික් කළා. ඇද ඇතුළට යන්න එපා, විහික්ක මං ඔන්න ඔය දාලා අපි සද්දයක් දාගමු, හරිද? ගිය සැරේ වීඩියෝ එක බලන්න කියලා පොඩ්ඩක් කියලා වුණා. සද්දයක් දාගමු. ආයෙ නෝ මචං. අපි කලින් වගේ ග්‍රැනිව හිර කරගමු, හරිද? ඔන්න වර ඇද ඇතුළට යන එකයි එළියට එන එකයි ඔබ මේ හිර වෙනවා, හරිද? පේනවනේ හිර වෙනවා. අර මචං මෙතන තියෙන පොත, අපි පොත ගමු. පොත අරගෙන යන්, හරිද? පොත අරගෙන ගිහිල්ලා මේ ඔය මොනවද තියෙන්නේ? ඒකේ මොකුත් නෑ. මේකේ අර දැති රෝද තියෙනවා නේ. හරි, අපි එහෙම තියලා යන්කෝ නෑ වෙයි. හරිද? ඉතින් වීඩියෝ පටන් ගත්තම ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙන යන් යාළුවන්ට පස්සේ ෂෙයා පාරකුත් දාමු, හරි? අපි පොත දාගමු කලින්ම, හරිද? පොත දාගත්තා මචං, හරිද? එතකොට අර ගෑණි එනවා මචං, බඩ ගෑණි ඇවිල්ලා දානවා මචං යතුර, හරි? අපි ඉතින් එච්චරලා බලන් ඉන්නේ නැතුව අපි යමන් චෙක් කරගෙන යන්. ගහමු පයින් ප්ලෑන් ප්ලෑන් අන්න එහෙම. හරි මචං. දැන් මේවා චෙක් කරගෙන චෙක් කරන් යන්. මේ මොනවද තියෙන්නේ? මේක මොකුත් නෑ. කාකි ගියේ තියෙනවා මචං. ගම් පයින් පර ප්ලෑන්. මේක මොනවද තියෙන්නේ? මේක මොනවද තියෙන්නේ? මේක අර පොල්ල වගේ කොනේ ගොඩක් වෙලා මෙතන තියෙනවා. ඒක දැන් නෑ, හරිද? අපි කාකිය ගැන යන් පල්ලෙහාට. දැන් කාර් එක ඩිකියට, මිටිය තියෙනවා කාර් එකේ ඩිකියට, හරිද? මිටිය අරගෙන යන්. මේක ඇතුලේ මොනවද තියෙන්නේ? ඒක ඇතුලේ මොනුත් නෑ ඉතින්. නිකන් බොර දොර අරිනවා, හරි. හරි. කාර් එකේ මිටිය, කාර් එකේ මිටිය නේ. කාර් එකේ තිබ්බ මචං මිටිය, හරිද? හරි මචං මෙතන තියෙනවා ලෑලි තුනක්. ඒ ලෑලි තුන ගලවපන් අපිට ඕනෑ දෙයක් තියෙනවද දන්නේ නෑ. ගලවපන් බං. මොනවද තියෙන්නේ? මොනවද? ගහන් පයින් පාර ප්ලෑන්. මොනවද තියෙන්නේ? කාර් එකෙන් පනින්න ඕන කරන කෑල්ලක් තියෙනවා. මේ කාර් එකෙන් නෙමෙයි පනින්නේ කානුවෙන්, හරිද? මේ හින්දා ඒක ඕනේ නෑ. මේ උඩක් තියෙනවා මචං ලී තුනක්. ඒ ලී තුනක් ගලවගමු. එක ලීයක් අරගෙන මේ මෙතන දාගමු. මෙතන යන්න ඕන මෙහා පැත්තට, හරිද? හරි. මේක මොනවද තියෙන්නේ? මස් කෑල්ල තියෙනවා මචං, හරිද? ඕක අපිට ඕනෑ වෙයි. තුවක්කුව හමු වුණත් නම් ඕක ඕනෑ වෙනවා. අර ස්පෙයාර් කී එක හමු වුණොත් එහෙම. හරි. මේ කෑලි ටික කඩලා දාමු අපි, හරි? කෑඩුවා. කැඩුණාද? කැඩුණා බං. හරි. දැන් මිටියෙන් වැඩක් නෑ නේ. අපි දොරෙන් පනින්නේ නෑ. ඉතින් ආයෙ මිටියෙන් වැඩක් නෑ. යමු මෙතනින් එහා පැත්තට. ඉතින් කුස්සියත් චෙක් කරගමු, හරිද? ඉතින් ආයෙ සැරයක් කියනවා වීඩියෝ ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබර්ස්ලා 50ට සපෝට් එකක් දෙන්න, හරිද? වීඩියෝ දානවා, හරිද? මේක මොනවද තියෙන්නේ? මේකේ මොකුත් නෑ. මේකෙත් මොකුත් නෑ. මේකෙත් ඔය තිබ්බ ෆොටෝ ගැල, හරිද? ඒක ඕනේ නෑ. මේකේ මොකුත් නෑ. මෙන්න මේකේ මොකක්ද තියෙන්නේ? ඒකේ තියෙන එකෙන් වැඩකුත් නෑ, හරිද? කානුවෙන් පනින්න. මේකෙන් මොනුත් නෑ, හරිද? මේකේ තියෙන තුවක්කුවට නෑ කරන කෑල්ල අපි ගන්න නැති වෙමු දැනට. මේ ඔය මොකුත් නෑ. මේ ලාච්චු දෙකේ මොනවද තියෙන්නේ? ඒකෙන් මොකුත් නෑ. මේකෙන් මොකුත් නෑ, හරිද? ඒ දෙකෙන් මොකුත් නෑ. හරි මචං. ඔය හරි මචං, මේ මෙතනින් ඇතුළට රිංගලා බලමු මෙතන මොනවද තියෙන්නේ කියලා. මෙතන මොනවද තියෙන්නේ? පොඩ්ඩක් ඉන්න ගේම් එක පොඩ්ඩක් හිර වුණා. හරි. මෙතන තියෙනවා යාළුවනේ රිමෝට් එක. හරිද? ඕක අරගෙන අපි මෙතනින් එහා පැත්තට ඩ්‍රොප් කරලා තියාගමු. හරිද? පලයන්. අන්න එහෙම මචං විහික් කරලා දාලා නිකන් ඉමු. යමන්කෝ. එහා පැත්තේ තියෙන මොනවද කියලා අපි චෙක් කරලා දාගමු. අරපන් ඔන්න ඔක. මොනවද තියෙන්නේ? මට සිරි කපුටන්ට කන්න දෙන කෑම එක තියෙනවා. හරිද? මොනවද බං පෙරලෙන්නේ? දැන් ඉතින් ගේ අපේ වගේ තමයි ග්‍රැනි හිර කරලා තියෙන හින්දා ඉතින් ඔන්න සද්දයක් දාලා ඉන්න පුළුවන්. ඔන්න ඔක පලයන්. අන්න එහෙම විහික් කරලා දාපන්. පොඩි දා ඇයි දැන් මං ඒක විහික් කළා මෙහෙට යන්නේ? දැන් මට එතෙන් යන්න ඕනේ. පැනපන් ඇතුළට. පැනපන්. පැන්න මචං. හරි දැන් ඉන්නේ මං හිතන්නේ ග්‍රැනිගේ වැසිකිලි වල ඇතුලේ. කමක් නෑ. කුරුළු කෑමක් ගමු. මේ ගෙදරින් පනින්නේ මේ ඔක්කොම. හරි මචං. මේ කුරුළු කෑම එක දීලා බලමු මෙතන මොනවද තියෙන්නේ කියලා. හරි. මොනවද තියෙන්නේ? කමක් නෑ මේ දාලා ඉමු. මචං වයර් කපන අර අඩුව වගේ එක තියෙනවා ඕක නෑ. හරිද? ඕකත් ඕනේ, ඔය වගේ තියෙන ලොකු එකත් ඕනේ. හරි මේකෙන් අපි මෙතන තියෙන එක කපාගමු. හරිද? මොනවද තියෙන්නේ? මේ දොර වැහෙනවා හැමතැනම ගලවලා දාපන්. පෑන්. හරි මේක අරන් යන් හරිද? මේක අර පල්ලෙහා. සේෆ් ඔය කී එක හරිද? සේෆ් කී එක හරිද? මේක අරන් ගිහලා බලමු මොනවද තියෙන්නේ කියලා ඒකේ හරිද? හරි මේ මොනවද තියෙන්නේ? ආ මට සිරියකෝ. ඒ කී එක අපිට ඕනෑ යාළුවනේ කානුවෙන් පනින්න අනිවාර්යෙන් ඕනේ. අපි ඒක අරන් යන්. අරන් ගිහිල්ලා අර හයින් ඩ්‍රොප් කරලා තියාගමු. පලයන් යන්න. අන්න එහෙම. හරි මචං. දැන් අපි අර මොනවද රිමෝට් කන්ට්‍රෝල් එක අරන් ඇවිල්ලා දොර අරගමු. කොහෙද බං මං ඒක දැන්? කොහෙන්ද ලෝකේ යනවා මං? හරි මචං. හරි හරි මේ පල්ලෙහා නේ දැන් මං උඩහ යනවා හොයන්න. සමහර විට ඒවා මං කට් කරලා හදයි එඩිට් එකේදී. අරන් යමු. මොනවද තියෙන්නේ කියලා බලමු. සමහර විට උතන අර ලී පොල්ල තියෙන්න ඕනේ හරිද? ආ තියෙනවා මචං හරිද? මේ ගේම් එක ගහලා දෙනවා හොඳට ඒක හින්දා මං දන්නවා මේ දේවල් තියෙන තැන හරිද? ඔය පොල්ලත් අරන් ගිහලා හරි වීක් කරලා දාගමු මචං. පලයන් යන්න. අන්න එහෙම. හරි මචං දැන් අර ගෑණි අර බඩ ගාගෙන ඇවිල්ලා යතුර දාලා ඇති. යතුර ආ මචං දාලා හරිද? යතුර දාලා හරිද? යතුර ගනි. ස්පයිඩර් ක්‍රීඩ් මොකද්ද ඒක හරිද? ඒ නම හරිද? පැනපන් ඔතන. අම්මට හුඩු කොන්දක් විතර. හරි අවුලක් නෑ. යමු. ගිහිල්ලා අර අරගෙන අර දෙක ඇතුළට දාගමු හරිද? නෑ ඒ දෙකක් දාගෙන අපිත් යන්නේ හරි හරි. අර මං ඔය ගනින් කීයේ පලයන්. න ලෝකෙ තමයි යන්නේ මෙහෙ හරි. මෙහෙ හරි. පලයන් ඇතුළට. හරි මචං. දැන් මොකද්ද? මේ පොල්ල. දැන් තොත් පලයන්. තොත් ආ නෑ පොල්ල අර යන්න පොල්ල අර ඇතුළට පනිමු හරිද? හරි මචං. මොකක්ද තියෙන්නේ වෙපන් කී එක? හා අම්මට. ඕනෑ කී එක. උගේ ආච්චිට පලයන් ඇතුළට. උගේ ගණන් ඔන්න පලයන් ඇතුළට. අන්න එහෙම. තොත් එක සැරේම පලයන්. පලයන් යන්න අන්න එහෙම. හරි මචං අපි මොකද වෙපන් කී එක කරන් යමු පල්ලෙහාට. පල්ලෙහාට පනිමු. ආයෙ වහිනවා කියපන් දැන් කලින් වීඩියෝ එක රෙකෝඩ් කරේ පට්ට වැස්සේ. අකුණුක් ගහනවා එහෙන් හරිද? ඊ ඇස් වේට් කළා මේ පායපු ගමන් අනිත් වීඩියෝ එක රෙකෝඩ් කරද්දි ආයෙ වහින්න ගන්නවා. මුන්ගේ යාචිලාට මට ඉතින් හරි ගමන් අපි වෙපන් කී එක අරන් යන්. වෙපන් එක ගන්න. බුලට් එක ගන්න ඔය ඉතින් මේ වෙපන් එක විතර කරා වැඩ නෑ. හරි මචං. අපි අතන තියෙන ස්කූප් එක නියන පල්ලෙහාට දාගමු හරිද? තියබා තිබ්බා තිබ්බා වැදුනා වැදුනා තිබ්බා මචං. ආ මට සී පළවෙනි සැරේම වැදුන. ඒ කියන්නේ මේක තියද්දි පළවෙනි සැරේම වැදුන පළවෙනි වතාව මං හිතන්නේ මගේ. අවුල නම් නියනත් අර යන්. කෝක නම් මචං පල්ලෙහා තියෙන ඇන දෙයක් ගලවන්න ඕක නෑ වෙයි දන්නේ කියන්න බෑනේ. පලයන් යන්න. මේ කෝට්ටයා පලයන් ඇතුළට. අම්මට මාත් එක්ක වැටෙන අවුලක් නෑ. මටත් යන්න ඕන වෙලා තිබ්බේ. හරි ඔක පලයන්. අයියෝ කෝට්ට පලයන් යන්න. හරි මචං. අපි ඒ දෙකත් අරන් ආවා හරිද? දැන් අපිට ඕන මේ පොල්ල හරිද? පොල්ල අරන් යනවා. මේ පොල්ල ඕනෑ මචං. හරිද? දැන් පොල්ලේ බලය පෙන්වන්න තමයි තියෙන්නේ මචං. හරිද? අම්මට තුලා ගෑණි මෙතනින් ඉස්සරහට ගියා හරිද? ඔකේ ෂුවර් නෑ මචං කොයි වෙලාවෙද දැන් අපි මට ටක් ගාලා ටක් ගාලා චෙක් කරන් චෙක් කරන් යන්න. මේක උනත් තියෙන්නේ ඒකේ මොකුත් නෑ මචං. හරිද? උඩ එක යමන් බලන්න. අර ගෑණි පේන්නේ නෑ උඩට යනවා. මේකේ මොනවද තියෙන්නේ? මේකේ. මොනවද තියෙන්නේ බං? වෙපන් එකට නෑ කන කෑලා තියෙන්නේ. ඒක අපිට වැඩක් නෑ හරිද? පොල්ල අරන් යමන් හරිද අපි? හරි හරි ගෑණි නෑ. ටක් ගාලා මේ වෙලෙ ගිහලා චෙක් කරන් දාගමු. මේ පැත්තට ගිහලා උඩහට. එක්කනේ කාර් එස්කේප් එක ගහද්දි මේ බැටරි හොයනවා නෑ මචං. අපි මෙතන තිබ්බේ හරිද? හරි අවුලක් නෑ. යමන් මචං. අමරු ඒ ගොතෙනවා. අයියෝ අල්ලගත්තනේ මේ ගෑණිගේ ආච්චිට හාල් කරන්න. හරි මචං. මං ආය ආවා හරිද? අර පොල්ල වැටුනේ කොහෙද? ආ මේ මෙතන නේ පොල්ල වැටුනේ. පොල්ල ගනින් මචං. ආ පොල්ල අරන් ගිහලා දාගමු හරිද? ඔය ගෑණි ගිය අතරේ ෂේප් මේ පැත්තෙන් යන් හරිද? අර පැත්තට ගියේ. මේ ටක් ගාලා මේ පැත්තෙන් යන්. ගිහලා පොල්ල දාගමු හරිද? හරි මචං පොල්ලේ බලේ පෙන්නලා ඉවරයි හරිද? දැන් යමු මචං මේ මෙතන තියෙනවා අර මං අංකේ මට මතක නෑ හරි දැක්කේ මොකද්ද අංකේ කියලා හරිද?. කමක් නෑ අපි හිතෙන එකක් එතෙන්ට ගිහලා ඇරලා බලමු හරිද? තව ඩේ පහක් තියෙනවනේ තාම එකයි නියර උනේ හරිද? තව තියෙනවනේ. ඉතින් අපි ඇරලා බලමු හරිද? මට හුඩ් පිපුරු වගේ පංකෝ. හරි පිපුරුවා හරිද ඉස්සෙල්ල එක හරිද? දැන් මං මෙතෙන්ට ආවා. දැන් මේ ගෑණි මෙතනින් යන්නේ හරිද? මෙතෙන්ට වෙලා ඇව් ඇව් ගා ඉන්නවා හරිද? දැන් මේ යන ගියා ගියා ගියා. අර පැත්තට ගියා මචං. හරි දැන් අපි දන්නවනේ මේ අංකේ දෙක නෙවෙයි එක කියලා හරිද? ඉස්සෙල්ලා පිපුරුවානේ. ඒක හින්දා අපි ගිහිල්ලා දැන් ඒක අරගමු හරිද? අහපන් ඔන්න ඕක කෝකටත් හොඳයි. යමන් උඩහට. අරපන් බං ඕක. හරි දැන් ඒක අරපන් මොනවද තියෙන්නේ? මට ස්පෙෂල් කී එක තියෙනවා හරිද? ස්පෙෂල් කී එක හම්බුණා. අපි මේක අරගෙන ගිහිල්ලා මේ බලමු අපි එතන මොනවද තියෙන්නේ කියලා හරිද? යමන්කෝ පල්ලෙහාට. අරපන් බං දොර. මේ පැත්තේ කවුද ඉන්නේ? මේ පැත්තේ කවුරුත් නෑ මචං. ඒ පැත්තට යන්න හරිද? මං හිතන්නේ මේ මගේ චැනල් එකේ 6 වෙනි ගේම් එක වෙයි හරිද? 6 වෙනි ගේම් ප්ලේ එක වෙයි හරිද මේක? අවන්න අපි ස්පෙෂල් කී එක අරන් යමන්. අරගෙන ගිහිල්ලා දාගමු මචං එතෙන්ට දාලා ගන් එක අරන් ඇවිල්ලා වෙඩි පාරක් තියාගමු හරිද? යමන්කෝ ස්පෙෂල් කී එක අරගෙන. අරපන් දොර. අන්න එහෙම. යමන් මචං. ගහවන පයිප් බර. ඔය හෙවි කරලා යන්න. මේ ඩමි තියලා මේ පාර මැද බ. හරි මචං. දැන් ගිහිල්ලා වෙයි. හරි මචං මං ගත්තා මේ වෙපන් එක හරිද? අපි තේර ස්විච් එකට ගාන්න ෂොට් එකට තියාගමු හරිද? උන්න තුනම නාස්ති වුණොත් එහෙම නම් ආයෙ ගන්න වෙන්නේ නෑ මේ මකළු ඇවිල්ලා අපි කනවනේ මචං. හරි ගාන්න තියාගමු. හරි තිබ්බා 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 මචං. වැදුනා කියපන්කො වාසනාව තමයි හරිද? ගණන් මට මේක ඕනේ හරිද? දැන් අපිට කානෙන් පනින්න නෑ කරන දේවල් තුනම හොයාගෙන තියෙන පැනිල්ලක් විතරයි තියෙන්නේ හරිද? මේකත් අරන් යවන්කො. මේකත් අරගෙන ගිහිල්ලා මේකත් දීලා කානුව හරින් දාගෙන ඕකෙන් අර දන්වැල කැපුවා යතුරෙන් ඉබ්බැරියා ගියා හරිද? කොහෙද බං යන්නේ? හරි. ඕකත් අරගෙන යමන් පල්ලෙහාට පැනපන් පෙළපන් පැන්න අම්මා. ඔව් පනින්න ඕනෑ වෙලාවට පැන්නෙ නෑ මචං. ඕන නැති වෙලාවට නම් නිකනුත් වැටෙනවා හරිද? හරි කමක් නෑ මේකත් අරන් යමන්. මොකද්ද බං ඒ වුනේ? හරි හරි. මේකත් අරගෙන යන් හරිද? මේකත් අරගෙන ගිහිල්ලා දන්වැල කපලා අර මේකෙන් යතුර ඇරලා යන් හරිද? එතකොට ඔයගොල්ලෝ මාව තාම සබ්ස්ක්‍රයිබ් පාරක් දැම්මේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න හරිද? සබ්ස්ක්‍රයිබර්ස්ලා 50 ගහමු හරිද? දැන් 40ක් ඉන්නවා හරි. තව 10යි ඕනේ 50ට. 20 60 ගහලා 70 ගහලා. හරි දන්වැල කපපන්. කැපුවා මචං. දැන් ඉතින් යතුරු අරන් එන්න විතරයි තියෙන්නේ හරිද? මාට්ටු වෙන්නේ නැතුව යතුරු අරන් ආවා කියන්නේ පැන්නා වගේ තමයි හරි. යතුර කොහෙද බං දැම්මේ මං? හරි මෙතන එහා පැත්තේ නේ යතුර දැම්මේ. හරි හරි මචං. යතුර කොයි? මේ තියෙන්නේ. ගනි මචං යතුර. හරි මචං. සුබ මොහොතක ඉතින් පනින්න තමයි යන්නේ හරිද? පනින්න වෙයිද දන්නේ නෑ. අර ගෑණි අල්ලගයිද දන්නේ නෑ. ඒව කියන්න දන්නේ නෑ. හරි මචං. පේන්නේ නෑ හරිද? අපි ටක් ගාලා යමන් හරිද? මෙතන ඉඳන් අල්ලගයිද දන්නේ නෑ. නෑ එතරම් නෑ. ටක් ගාලා යමන්. හරි ඉතින් මචං දැන් පැන්නා වගේ තමා අරපන් ඔය දොර. අරපන් බං. හරි මචං. ඒක ෂේපට ඇරෙන්නේ නෑ. හිමීට ඇරෙන්නේ හරිද? හරි. පැන්නා ඉතින්. ඉතින් ග්‍රැනි ගේම් එකේ කාණු වෙන පැන්නා ලයික් එක දාලා කමෙන්ට් එක දාලා යාළුවන්ට ෂෙයා කරලා දාන්න. ඉතින් මචං ග්‍රැනි එහෙම ඉන්න මචං බලාගෙන මකුළු ගෑණි බලන් ඉන්නවා යාළුවනේ. ඉතින් අදට ගිහිල්ලා එන්නම්.